කෑල්ලත් එක්ක කොල්ලෙක් ඉන්නේ මං දානවා. කවුද මේ කෑල්ල? ඔව් කෑල්ල කො වෙන්න. හොඳ වෙලා බලාගන්න මේ. Hello guys, ඉතින් අද ව්ලොග් එකෙන් ගේන්නේ අපි යනවා අද අනුරාධපුරේ. දැන් වෙලාව ඇවිල්ලා හමාරයි පාන්දර. දැන් තරිය එනවා. ඉතින් අද ව්ලොග් එකෙන් බලමු අපි අනුරාධපුරේ ගිහිල්ලා දාන ආතල් ටික. මේ වීඩියෝ එක බලන්න කලින් අනිවාර්යයෙන්ම මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරගන්න. එහෙනම් සෙට් වෙමු. යෝ යෝ ඉතින් මොකද වෙන්නේ අනුරාධපුරේ අපි යන දැන් ට්‍රිප් එකක්. ට්‍රිප් එක නෙමෙයි අපිට ෂෝ එකක් තියෙනවා. කොහේ කළුවිල සේන ක්‍රීඩාංගණයේ. ඉතින් දැන් නම් මම නම් ඉතින් නාලා කරලා දත් මැදලා ඇඳගෙන ආවා වාහනේ අරන් ඉතින් අපේ ඩ්‍රයිවර් තරියා. තාම නෑ ඉතින් දැන් ගොඩක් වෙලා දැන් බලන් ඉන්නේ පට්ට අමාරුයි. ඇත්තටම දුර ගමන් යන්න ගියාම මාර අමාරුයි වුණාට පට්ට ආතල්. ඉතින් මට නම් ආතල් අපේ අනිත් ඒවාට නම් බොරු කියන්න ඕනේ වමනේ යන මිනිහට එහෙම ඇත්ත අර වමනේ යන. ඔය නෑ ඉතින් ආතල් ව්ලොග් එකක් තියෙනවා බලන්න මේ වීඩියෝ එකේ කොහොමද ආතල් එක තියෙන්නේ කියලා පට්ටම ආතල් ටිකක් දානවා. ආයි කෙලින්ම අයින් කරන්නේ නෑ කට් කරන්නේ නෑ. කෙලින්ම ආතල් එක දානවා. ඉතින් බලන්න. තරිය එනවා. තරියගේ ව්ලොග් එකෙන් ෆුල් ව්ලොග් එක බලන්න පුළුවන්. මගේ එකෙන් විනාඩි 8ක් බලන්න පුළුවන්. ඉන්න ගියා. ෆුල් එකක් බලන්න පුළුවන්. ෆුල් එකක් බලන්න. ෆුල් ව්ලොග් එකක් ගහලා. නෑ මං විනාඩි 8ක් ගන්න ඔයා විනාඩි 20ක් ගන්න. විනාඩි අර නයිට් ලයිෆ් ගහන්නේ. නෑ නයිට් ලයිෆ් ගන්න නෑ. නයිට් ලයිෆ් ගන්න නේ සවැත්තුවක් තියෙනවනේ උඹලා ගෙදර. ගෙනා. ගේන්න යන්. මං මෙහෙ හිටි යන්. එහෙනම් අපි සෙට් වෙමු ව්ලොග් එකෙන්. කොල්ල ෆොටෝ ගන්න බං ඉන්න දැන් නේ. එහා නම් නිදි. එහා එනකනුත් නිදි යනකනුත් නිදි. බැස්සා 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 බැස්සා. යෝ බැස්සා බැස්සා බැස්සා. බඩු බැස්සා බැස්සා. බඩු බැස්සා බැස්සා බැස්සා. බැස්සා බං. මහා දැවැන්ත ෆොටෝ ෂූට් තරගාවලිය. ඊළඟට ඉන්නේ තරිදු. තරිදු වාහන ඔක්කොම නවත්තන්න. දෙමින්ද ෆොටෝ එක. ආතල් ආතල් ආතල්. හරි. එහෙමම දාගෙන යයි එහෙමම දාගෙන යයි බන්ධනාගාර පස්සේ ඉන්නේ. අරු බලන්න. Oh my God. මොකක්ද තියෙන්නේ? මේ තියෙන්නේ ෆොටෝ එක. මගේ ගැහුවේ නෑ. අඩෝ ඒක බං. ඔරොස්. අද ඉවෙන්ට් එක සබ්ස්ක්‍රයිබ් කරන්න මෙයාගේ චැනල් එක. ඔරොස් චැනල් එක. මෙයා චැනල් එකේ නම මොකද්ද? මොකද්ද? ඔරොස් ජර්නි ප්‍රෝග්‍රෙසිව්. මෙයා ප්‍රෝග්‍රෙසිව් කරනවා. යා. මේ පොඩ්ඩක් විස්තර කරන්න. මෙයාගේ චැනල් එක පොඩ්ඩක් සබ්ස්ක්‍රයිබ් කරන්න. මෙයා ජර්නි එකක් ජර්නි. මෙයාගේ තනිකර තියෙනවා පැය 3ක එකහමාර දෙක වගේ ජර්නි එකක් තියෙනවා. ඔයාලා ගිහින් බලන්න පුළුවන්. ආතල් සෙෂන් එක සබ්ස්ක්‍රයිබ් කරන්න ඔරොස්. අපි අපි දාලා පෙන්නන්න අපි දාලා. රොස්. Subscribe him. Description එකේ දාලා තියෙන link එක. යන්න ඔබලා 1000 ගහලා දෙන්න මෙයාට 1000 සබ්ලා 1000ක් ගැහුවොත් ඔයගොල්ලන්ට දෙනවා. නෑ දෙයක් දෙනවා 1000 ගැහුව ගමන් මෙයා ගානේ පොඩි දෙයක් දෙනවා 1000 ගහලා දෙන්න. අම්මා කොහෙන්ද? මෙහේ අලි ඉන්නවලු. අලි අලි අලි. අලි. තරි අලි බලන්න යනවද? මේ ඉන්නේ? තරියක හොඳ ඒ තරියක හොඳ වෙලා පෙන්න. මේ ඉන්නේ අලි. පෙන්නන්න නෑ පස්සේ පෙන්නන්න අලි. හොඳ වෙලා පෙන්නන්න. තරියක හොඳ වෙලා පෙන්න. හොඳ වෙලා පෙන්න. හොඳ වෙලා. කොල්ලන්ට වෙන්න හොඳ වෙලා. හොඳ වෙලා වෙන්න. හොඳ වෙලා බලාගන්න මේ. උගේ හොඳ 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 වෙලා තියෙ මෙයා මෙල්ල කරනවා ගොඩක්. එහෙම කියන්න බෑ. මොනවාද මෙල්ල කරන්නේ? බ්ලොග් එකේ කියන්න බෑ මෙල්ල කරන්නේ නෑ. මෙයා ඇතින් නියන්ට ඔය නංගි නෑ මොම කියන දේ අහනව නෙමෙයි. උඩ දාලා ඇතින් නිය දුවනවා. විශ්වාස කරනවා නෙමෙයි. මේ ඉන්නේ පුංචි දෙයා. යෝ ගයිස්, ඉතින් අද කියන්න ආවේ One X site එක ගැන. මේ දවස්වල 2025 IPL තරඟ පැවැත්වෙනවා. ඔයාට ඒවට ලංසු තියලා මුදල් ත්‍යාගයක් ග්‍රහණය කරන්න පුළුවන්. ඒ වගේම ඊළඟ බෝලේට 6ක් ගහයිද, ඊළඟ බෝලේට 4ක් ගහයිද වගේ දේවල් වලට ලංසු තියලා ඔයාට මුදල් ත්‍යාගයක් ග්‍රහණය කරන්න පුළුවන්. ඉතින් මේකට ඔයා දාන සල්ලි දිනන්න වගේම නැති වෙන්නත් චාන්ස් එක තියෙනවා. ඉතින් ඔයා One X app එක රෙජිස්ටර් වෙද්දි මෙන්න මේ ප්‍රොමෝ කෝඩ් එක යූස් කරොත් ඔයාට රුපියල් 35000ක් දක්වා වටිනා මුදල් ත්‍යාගයක් ග්‍රහණය කිරීමේ හැකියාවකුත් තියෙනවා. ඉතින් ඔයාට රිස්ක් එකක් ගන්න පුළුවන් නම් පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියෙන ලින්ක් එකෙන් ගිහලා රෙජිස්ටර් වෙලා මුදල් ත්‍යාගයක් ග්‍රහණය කරන්න ඔයාලටත් පුළුවන්. අනුපල ගෙදර ඉඳලා අපි නිදාගත්ත දැන් මෙච්චර වෙලා නිදාගෙන අපි නැගිට්ටා. සුන්දර පරිසරයේ ඉන්නේ. මා ඔයගලන්ට අලියෙක් පෙන්නන්නම්. මේ ඉන්නේ අලියෙක්. අලියාගේ බබා පෙන්නන් පියු ඉන්නේ. ආ මොකද්ද කියන්නේ? කියා. නිකන් අහිංසක කොල්ලොන්ට මොනවද කියන්නේ? අද ගයි ආවා. හෙලෝ. අද වෙනසක් තම්නේල් එකට දාපන්. ගොඩ. ඇයි මුව දැන් දැකලා දැකලා නෑ. දැක දැක දැකලා දැකලම නෑ. එක පාටම දැක්කාම මං අසනීප වුණා කියලා බොරුවට බ්ලොග් දාන්නේ. නෑ බං ඇත්තටම අසනීප. බර. මම දැන් මේ එක බොරුවක් දාලා තියෙන එක බ්ලොග් එකක. මං දන්නේ නෑ යාළුවනේ මේක අප්ලෝඩ් වෙන්නේ නෑ. අං ඉන්න තාම පණ පිටි. මොකක්ද මං කරන්න ඕනේ කියලා. ඔය බ්ලොග් එකක් දාලා තියෙනවා. ඒක දකින්න පැහැට වෙන්න. ඔව් මේ පෙන්නන් නෑ නෑ එදා ඇත්තටම මේ හරි නෑ. නෑ තාම ඒ වීඩියෝ එක හරි ඇස් දෙක වේද තියෝ බලන්න. නිදිමතේ ඉන්නේ යකෝ එළි වෙනකන් වාහනේ පැදගෙන ඇවිල්ලා. මම පොඩ්ඩක් ඔයාගේ ඇස් දෙක ඉදුනේ ඉඳන් කියන්නේ. පොසිටිව් පොසිටිව් තින්කින් මචං පොසිටිව්. එහෙම ඉඳලා. ඌ දැන් අවුරුදු 3 ඉඳන් කියන්නේ බං. තව එතකොට උඹ හැම ඒ හරි කවුරු හරි අහන්නේ උගේ ප්‍රොමෝෂන් ටික හරිද කියලා. ඒ හරි. ඒ හරි දවස් දෙකක්. ගහන්න විතරයි තියෙන්නේ. 13ක් වැඩි ගහන්න විතරයි තියෙන්නේ හෙට කියලා. 10ක් ගහන්න. හැබැයි 13ම හරි. 13ම හරි. හැබැයි 10 13 ගහන්න. ඊයර් නැගිටිනවා අනිත් එක. වීඩියෝ එක නැගිටින දෙපාරක්. ඔර්ගා ප්‍රොමෝට් කරන්නේ නැද්ද අපි? ඔයා ප්‍රොමෝෂන් ටික තියන්නේ. යා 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 කියලා තියෙන්නේ ගයිස් කියනවා මට. නෑ මේ පාර එක් ගාන අර අර කි ගාන මියුසික් එක ටික අර අමුතු ලයිව් එකක් තියෙන බං අර ඒ වීඩියෝ එක ඉන්නකොට ෂා අයිඩියා එකක් තියෙනවා සුපිරි. අපි යන් කන්නේ. කන්නේ ඔගේ. කොල්ල දැම්මා. අද අපි ඔයගොල්ලන්ට අපි කන්නේ බිරියානි බිරියානි. හතර බිරියානි ඒ වෙලාව ඒ වාගේ. ඒ වෙලාව කියන අර මං කියන්නේ. ඒ අනුක මල්ලි. ආ අනූපයා. ඒ වෙනවා අනු. අනුක් නෑ නෙමෙයි නේ. කළුව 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 කළුව. අපි දාමු දෙමින් දෙය අර මේ ප්‍රොමෝෂන් එක දාමු. ඒ දාමු ඔය අපරාධේ. මොකද තව කල් ගිහින් දාලා නෑ. මට දැන් ඇట్లా ගහලා දෙන්න සම වැඩිද ඉන්නේ. බොරු නේ. උඹ ගහලා හිටපන්. මෙයා බොරු. දැන් මූ ගහලා හිටපන්. මෙයා තැනක් ගහන්න තැනක් නෑ දැන් මූ. දැන් මූට ප්‍රොමෝෂන් අන්න ගහන්න දැන් හරි සිරාවට. මම හරි මං දවස් හරි උඹ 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 හරි මේ විඩාන් ඔබ සතියක් ඔබ සතියකින් ගහලා ඉන්නවා මම ප්‍රොමෝෂන් එක මම එක දවස් දෙකකින් හරි බොරු නේද කියන්නේ? ඇත්ත. අරු බොරු කියන්නේ. අරු කියන්නේ බොරු. ඒයි නරක දේවල්. අරු උගේ ඊළඟ බ්ලොග් එක මොකද චෙක් කරලා නෑ දාලා මූ ඕක කපල කරලා දෙන්න හිතන්නේ. දැන් බං. ගවේස් අපි ආව දිස්මත් අපේ අනූපලේ හෝටල් එකට. ඔව් දානවා. ගහලනේ වෙන්නම් කිව්වේ. කෑල්ලත් එක්ක කොල්ලෙක් ඉන්නේ මං දානවා. කවුද මේ කෑල්ල? ඔව් කෑල්ල කො වෙන්න. රහයිද? අද කන්න තියෙන නෙළුම් පොලි. කට්ටිය නෙළුම් මුන් අපිට පාඩුවේ අපේ බ්ලොග් එකක් දාලා කරන් ඉන්න දෙන්නේ නෑ මුන් බ්ලොග් එක. මං පොඩ්ඩක් ඒ මෙයාගේ බ්ලොග් එකේ මං පොඩ්ඩක් ගන්නවා අර මගේ ඒ කියන්නේ දැන් මුන් බ්ලොග් ගහනවා. අපේ සෝෂල් කට්ටිය කියන්නේ ඩෙෂාන් බාදී බ්ලොග් එක සබ්ස්ක්‍රයිබ් කරන්න කියන්නේ හයියෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න. හයියෙන් සබ්ස්ක්‍රයිබ් කරන්න. හරි.